ආයිබෝවන් ආයිබෝවන් සනෝජා බිබිලේ වැරදි මගේ නම තිරෝමි සනෝජා බිබිලේ තිරෝමි කියලා මන් දන්න හිටියේ නැහැ අපි කොහොමද පටන් ගන්නෙ ළමා කාලෙන් පටන් ගත්තොත් කතා බහ හරි ඉතින් ඇත්තටම අපි ළමා කාලෙන් පටන් ගන්න ඕනේ ඔව් ළමා කාලේ මගේ ළමා කාලය හරිම සුන්දරයි अतम के ना लमा काले की मंग इपदेला अभी हेदने अपे अतरी अतमें इतने अभी कुल नूर और मम ग्रेड थ्री इनकोट अभी इन कुल बट अभी तक अतई अतमें अभी स्कूल की इसलाम मे कनिष्ठ विद्यालय हिमातगम बी एक आप अम्मीलाइटी नूर मट अखने कोई अय्यकने कोई इन्वा मट इन्वा मेक गुडक धनवाद दाने मटो ट्वीन सिस्टर के अंत हेबय मट वेदी वेना अभी देना कुल नूर टेवील अभी इसलाम स्कूल इट पास नूर मे कैंडी गर्ल्स हाई स्कूल दी स्कूल मगे मंग अवसान विनक मगे विभाग कटित अवसान विनक स्कूल इतने मे स्कूल कल अत्र गुडक दंगाई मम एम दंगाई इत मंग उनाट मम स्कूले गुडाक परीबाही कट्यूत करा इक क्रीडाव क्रीडा मगे मूलिक मेवे इट पास मंग टिकेन टीका टिकेन टीका मम आर्ट पेट यमुना आर्ट के मंग हम आर्टिस्ट के चित्र चित्र चित्रांदीन इट पास क्रीडा पटंगत्ता चित्रांदीन पटंगत्ता इट पास इगिनी में अत्रम की मगे मुलम खाली इगिनी मक नेह मट इच्छर उद मगे नांगी ताम दक्षक ने की इगिनी मट इट पास स्कूले तिबुना एक एक डांसिंग आइटम्स ड्रामा म्यूजिक में हम देखट मम इद्री पातू ना स्कूले मैं हरी प्रसिद्ध प्रसिद्ध मे देवाल इद्री पातेला मम हम एक जयग्रहणे करना इवे मम स्कूले अभी ग्रेड टेन एग्जाम कर ला मैं ग्रेड टेन एग्जाम के मगे नांगी बेस्ट रिसल्ट स्कूले मम सामान्य मम पास होना मंग आर्ट सब्जेक्ट्स करना पटांग आते यदि मगे क्लास के मगे तक हिटपो लामा हिटिक निशा तम अद मम ये तत्व की इन मगे क्लास के सीएलुम देना कैंपस गया किने कैरेंड आत कैंपस सिलेक्ट होना पेरा दिन ना इसलाम और पेरा दिन ने बैठने गुरु गुरु कुलम का अन्य में नमत ये ना गुरु नूर पहते में इसलाम आपके दम में एक कैंपस से गए इतने दिन तीन गिनी में खटियो तो मगे एहम पिटी में नेत्र नात्र होना वो देवन को तो मगे आमी आप अच्छी रटे रटे गया यार इस कॉलेज का खंबिला पे आमी टे अपे अम्मी वैर करे एडुकेशन डिपार्टमेंट के या इंग्लिश इंस्पेक्टर के इंस्पेक्टर्स के दिखे वैर करे अपे अपचे एक सेंसस एंड स्टैटिस्टिकल सिंगल एंकना जनसंख्या लेखन डिपार्टमेंट वे वैर करे ऐ थिंक अपे अम्मी तो हमबुना स्कॉल लेकर अपे अपचित किया तो मगे पाउली अय्या अका अपे अम्मी लगे बस अय्या वगत्ता तो अक्का नंगे मा अभी तो ना हेदने वेदने अभी पुंचम लग थिंग मम हरी फ्रीली मगे अध्यापन काट तू करा इवागे मम लुक दक्षक मध्य क्वीने अध्यापन काट तो ऐ थिंक वैविध्यता मगे लमा काले गे वैता दिमापी लगन दिंदा देह मुने अनिवार्य मम दिन अववादे तीन मे लंका ओनम इक हम कि मंदिर अववादे तमें कवदा लमा वेदी तम दिमाप्यो हेटियट कवदा दरुदाले अंडिपाकनिक मुख देहम उम अपे अम्मीट लुकवास तिमुना अप्यो दोस्तर वरुण कर ये तबिट करगंड बेरूना मगे नांगे दक्ष के स्कूल बेस्ट रिसल्स ये तेट डॉक्टर के बेरूना ई थिंग इतकोट मट मीट वैडिय मंगिता इहल तेनकटे अंड तिब्बे कत वेकना मगे अम्मी अपच्ची हिटी नैतनी सलांग
ඉතින් ඒක නිසා මගේ ඉල්ලීමක් තියෙනවා කිසිම අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් තමගේ දරුවෝ දාලා යන්න එපා විශේෂයෙන් ළමා වියේදී ඒක හරියට බලපානවා mental mentality කියන්නේ හරි අමුතු දෙයක් ඒ දෙ කාටත් හදන්නත් බෑ ගන්නත් බෑ දෙන්නත් බෑ ඒක අපේ ඔළුව ඇතුලෙන්ම ඒක වර්ධනය වෙවි යන්නේ පුංචි දෙයක් ඇති හිත ඇතුලේ තැම්පත් වෙන්න ඒ තැම්පත් වෙන දේ අපිට බෙහෙත් වලින් අයින් කරන්න බෑ සමහර අවස්ථාවදී ඒක මම හිතන්නේ ඒක අපි මැරෙන තාක්කල්ම ඒ දේ ගෙනියනවා මම ඒකයි කියන්නේ හැම පවුලක් වුණාම ප්‍රශ්න ඇති වෙනවා ප්‍රශ්න එනවා හැම දෙයකටම එනවා හොඳ නරක කියන දෙපැත්තම තියෙනවා ඒ අවස්ථාවේදී මේ හැමෝම එකතු වෙන්න ඕනේ අද ලංකාවේ බොහෝ දුරට මම දැකලා තියෙනවා පවුලක් කියන්නේ අකුරු හතරක් විතරක් වෙලා තියෙනවා දෙමෝපියන්ගේ අඩුව පුරවන්න බෑ කාටවත්මනේ අනිවාර්යයෙන්ම දෙමෝපියෝ කියන්නේ මම දන්නේ එකට වචනයක් නැහැ එතනින් එහාට කියන්නේ අපි අද මෙච්චර වයසට ඇවිල්ලා වුණත් අපිට අපේ අම්මා අපේ අප්පච්චි අපිට මතක් වෙනවා හැම අවස්ථාවෙදිම මට අප්පච්චි හිටියා නම් මේ වෙලාවේ මගේ අම්මී හිටියා නම් හැම වෙලේම මතක් වෙනවා ඉතින් මම ඉල්ලන්නේ මගේ මේ වැඩසටහන බලන මගේ ආදර අම්මලා තාත්තගෙන් මම ඉල්ලනවා තමගේ දරුවෝ කසාද බැඳලා ගියත් අතහරින්න එපා කියන එක දැන් අයියව නා රටට ගත්තා ඒතර ඔබව ගත්තේ නැද්ද රටට නෑ එහෙම කන්නේ යුනේ අතරම අයියා නම් ගත්ත එක හොඳයි මොකද අයියා හරි දරුණුයි අපිත් එක හැමදාම ෆයිට් ඒ නිසා අයව ගත්ත එක හොඳයි මට ඇත්තටම චාන්ස් එකක් හම්බුණා යන්න මම මිස් ශ්‍රී ලංකා වෙලා මිස් තාල් සමුද්‍රා කියන එක තමයි මේ පැජන්ට් එක තිබ්බේ ඒක වෙලා මට ඉංග්ලන්ඩ් වලට යන්න අවස්ථාව හම්බුණා ඊට පස්සේ මම එහි ගිහිල්ලා ඇත්තටම මම මගේ අම්මිගේ අරමුණ වෙලා තිබ්බේ මාව එහි තියන්න ඒත් මගේ අවාසනාවට ඇත්තටම අද මං එහි හිටියා නම් මීට වඩා ගොඩක් උසස් තැනක ඉන්නේ මම මිස් ඒෂියා ගිහිල්ලා ඒ රටේදී මම මිස් කියන්නේ මිස් ඒෂියාගේ ෆෝත් රනර් අප් වෙලා මට හම්බුණා ජොබ් එකක් කරන්න ඒ රටේ අවස්ථාව මම නාමල් වීරමුනි මහත්මයාගේ තැන තමයි මම වැඩ කරේ ඒ වගේම සෙල්ෆ් රිජස් කියන ලොකු ෂොප් එකක් ඒක මේ වගේ නෙවෙයි ඒකෙත් මම වැඩ කරා සේල්ස් ගර්ල් කෙනෙක් විදිහට එහෙම වැඩ කරන් ඉන්නකොටම ඇත්තටම මට මේ ලංකාවේ තියෙන ඒ සුන්දරත්වය ලංකාවේ තියෙන යාළු මිත්‍රයෝ මට ඒවා මතක් වෙනකොට මට ඒ රටේ ඉන්න බැරි වුණා ඉතින් ඒ වගේම තමයි අයියා හිටියෙත් මගෙත් එක අම්මේ අපි තුන්දෙනා හිටියෙත් අයියා එහෙ හිටියත් ෆයිට් ඉතින් අර ලංකාවේ වගේ තමයි ඉතින් ගෑනු කෙනෙක් දැක්කහම ඒ රටේ තියෙන අකුල්ලෝ පස්සෙන් එනවා ඒ වගේ දේවල් තියෙනවා ඉතින් ඕවට අයියා ෆයිට් මගෙත් එක්ක වළක්වන්න බෑනේ ඊට පස්සේ මං කරපෙදී දැන් අවුරුද්දක් විතර හිටියා මං එංගලන්තේ ඉඳලා මං අම්මිට කිව්වා මම යනවා ලංකාවට කියලා අම්මි එපාම කිව්වා එපාම කියද්දී මේකත් හොඳ අවවාදයක් මං දෙන අවවාදයක් අම්මි එපා කිව්වා යන්න උඹ හිටපන් උඹ මේ රටේ හිටපන් කිව්වා මං කිව්වා මට බැහැ කියලා ඊට පස්සේ මං අම්මිට හොරින් තමයි ආපහු ටිකට් එක ඔක්කොම දේවල් ඔක්කොම මේවා කරගත්තේ ඊට පස්සේ කරගෙන මං අම්මිට උදේ කිව්වා අද රෑ මගේ ෆ්ලයිට් එක මං ලංකාවට යනවා කියලා හිතාගන්න පුළුවන් නේද අම්මා කෙනෙක්ට ඇති වෙන හැඟීම අපේ අම්මේ මට මතකයි එයාපෝට් එකට එනකම් ඇඬුවා මට හරි දුකයි හැබැයි අම්මි කෝ යන්න එපා කියලා හරිද එයාපෝට් එකේදී හරියට ඇඬුවා එයා ඊට පස්සේ මං ආවා ලංකාවට ඇවිල්ලා මං හිටියේ ඇලරි ක්ලයන ෆර්නැන්ඩෝ ගෙදර හිටියේ හරිද ආපු ගමම හිටියේ එහෙ ඉන්න ගමන් එදා රෑ 31 වෙනිදා රෑ ආවේ මම මං යාළු ඔක්කොටම කතා කරා කතා කරාම යාළුකෝ අපි අද රෑ එළියට යනවා කියලා යන් කියලා කිව්වා මං කව හා කියලා මං ඇලරි කයට කිව්වා අයියාගේ වයිෆ්ටයි අක්කටයි මං යනවා මගේ ගෙදරට මං හිටියේ බෝඩ් වෙලා රත්මලානේ
මං මිස් ඒෂියා වෙලා මට හම්බුනුත් තෑගි ඒව ඔක්කොමත් අරගෙන මං මගේ ඉන්න තැනට ඇවිල්ලා මං ඒ බඩු ටික තියලා මම රෑ ඇඳගෙන දැන් ගියා යාළුවොත් එක්ක එළියට මට පාන්දර දෙකට විතර පොඩි අපහසුතාවයක් ආවා මගේ ඔළුවට ඇඟට මට ඉන්න බෑ මට ගෙදර යන්න ඕනේ කියන එක ඇත්තම කියනවා මට මට මාර විදිහට දැනෙන කෙනෙක් මට යම් කිසි කරදරයක් වෙනකොට දැනෙන කෙනෙක් මම මම කරබැලිකෝ මට යන්න ඕනේ ගෙදර ඉතින් යාළුවා නෑ නෑ පොඩ්ඩක් ඉඳලා යන්න දැන් පාන්දර තාම 3යි නේ 2:45 2:45 ඌ තාතර තුර ඊපස්සේ මං කරබැලි හිටියා ඉඳලා 4ට විතර මං ගෙදර ආවා ඉතින් මගේ මුළු ගේම කඩලා හැම දෙයක්ම මං ඇඳගෙන හිටපු ඇඳුම විතරයි මට සාරි තියෙන්න ඇති 2000ක් විතර. ඒතර මං 60 pounds ගෙනාවා මට මසේෂා වලින් ලැබිලා. වොච් එකක් හම්බුණා. ඩයමන්ඩ් වොච් එකක්. ඒකෙන් තමයි මාව ස්ටේජ් එකට ගෙන්නුවේ. ඒ වොච් එක එතකොට සල්ලි ඒ වගේ මගේ ගෙදර ඒ කාලේ තමයි මම ආස කරනවා මේ ඉලෙක්ට්‍රික් ගැජට්ස් වලට. ලංකාවේ තියෙන හැම දෙයක්ම මයි ළඟ තිබුණා. මම ඒ හැම දෙයක්ම ඒ කාමරේ තියලා ගියේ මගේ කාමරේ. ඒ එකක්වත් නැහැ. කොච්චරදිකුත් පිලෝ කේස් එකක්වත් නැහැ. බෙඩ් ෂීට්ස් උත් නැහැ. ඒවලත් ඇඳුම් ඔතාගෙන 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 ගිහලා මුළු කාමරේම හිස්. බ්ලෙන්ඩර් එක හම්බුණා වත්තේ තිබිලා. එච්චරමයි. ඊට පස්සේ පොලිසිය ගියාට වැඩක් වුණේ නැහැ. මම එදයි මම ඇත්තට මේ තව එක මගේ ප්‍රේක්ෂකින්ගේ මං ඉල්ලනවා ආදරෙන් කවදාකවත් අම්මා තාත්තව කවමදාකවත් ඒගොල්ලන් කනගාටු කියන්නේ හිත ඒගොල්ලන්ගේ නරක කරන්න එපා කියලා ඒක මට දුන්නු දඬුවමක් මගේ අම්මා එයාපෝට් එකේ අඬද්දී යන්න එපා කියලා මං අම්මා අඬන අඬ දකින්න ගානේ නැගලා මං නැංගි ප්ලේන් එකට අත්තම කියනවා නම් මට ඒ ඒ කාලේ වයසේ පුංචිකම නිසා මට දැනුන්නේ නැහැ ඒක. ඇත්තම දැනුන්නේ නැහැ හදවතට. දැන් මට දැනෙනවා අපේ අම්මා කෙනෙක්ගේ හිතේ කොච්චර වේදනාවක් තියෙන්නේ නැද්ද කියන එක. ඒකින්ද මම කාට උනත් කියන්නේ මේ ලෝකේ වේදනාවක් කෙනෙක් දෙන්න එපා. එතකොට මම ඒ මිස් ඒෂියා තරගෙදී මට වෙච්ච දේ හැබැයි මං එතන ඉඳලා මුලින් ඉඳලා හිතාගත්තා මං කවදාකවත් කිසිම කෙනෙක් වේදනාවට පත් කරන්නේ නැහැ කිසිම කෙනෙකුට මං බොරුවක් කියන්නේ නැහැ මට කරන්න බැරි නම් මං කරන්න බෑ කියනවා පුළුවන් නම් පුළුවන් කියනවා ඒ වගේම මම ජීවිතේ බොහෝ දේවල් මං ඉගෙන ගත්තා ඒ තුලින් මිනිසුන්ට ආදරය කරන්න ගත්තා එතකොට නංගි අක්කයි නුවර හිටියේ දෙන්න ඒගොල්ල නුවර ඊට පස්සේ ඒගොල්ලෝ ආයේ පස්ස කාලයක තමයි ඒගොල්ලෝ කොළඹ ආවේ අම්මි ලංකාවට ආවට පස්සේ අම්මි අප්පච්චි එතකොට මේ අපේ අක්ක රට හිටියේ නංගි හිටියේ පුංචම්ම ළඟ අක්ක හිටියේ හෝටල් ලංකාවේ වැඩ කරේ කැසමරායකේ තල් සමුද්‍රයකේ එකෙන් එයා ක්වේට් ෂෙරටන් එකට ගියා එතකොට එයා රට හිටියේ අයිය හිටියා ඉතින් මෙසේෂය දිනල ඊට පස්සේ මම ඇතර මේ රස්සාවක් කරා කොළඹ මං කොළඹට ඇවිල්ලා දැන් ඒකෙදි තමයි මම ඒටි ඉස්සෙල්ලා මෙසේෂයකට ඉස්සෙල්ලා මම මිස් වර්කින් ගර්ල් ගියා ඒ මම වැඩ කරන ස්ථානයෙන් තමයි මිස් වර්කින් ගර්ල් එකට මාව ඉදිරිපත් කරේ එතෙන්දි මම පළවෙනි ස්ථානය හම්බෙලා මට එතනිනුත් හම්බුණා ජපෑන් යන්න මං ජපෑන් ගියා මම ඉස්කෝලේ යන කාලේ මං චිත්‍ර ඇඳලා මට ජපෑන් යන්න ඒකත් හම්බුණා ස්කෝල් එකක් මට යන්න දුන්නේ මොකද මං ගොඩක් පුංචි නිසා ඉතින් ඒ මම හැම වෙලේම හිතන්නේ මේ ජීවිතේ අපි ඉපදෙනකොටම මල්ලි මෙහෙම එකක් තියෙනවා අපි මවගේ කුස තුලට ඇතුල් වෙනකොටම අපිට මේ ලෝකේ කොහේ හරි තැනක ස්ක්‍රිප්ට් එකක් කියන එක ලිය වෙනවා ඒව බොරු නෙවෙයි අපි මිනිස්සු විශ්වාස කරන්නේ නැහැ ඒ වුණාට ඒක තමයි සත්‍ය හරිද ඒ ස්ක්‍රිප්ට් එකේ තියෙන දේ අනුව තමයි අපේ ජීවිතය ගමන් කරන්නේ අපි මැරෙන තුරාම ඒ කියන්නේ ඔබ දෛවය විශ්වාස කරනවා
සියයට ලක්ෂවාරයක් විශ්වාස කරනවා මගේ මං කියන මගේ අම්මී අප්පච්චි මායි අක්කයි නංගිගියා පෙරහැර බලන්න නුවර එනකොට ඒක මිනිස්සෙන් මගේ දිහා බලන් ඉඳලා ඇවිල්ලා මං හරි පුංචි මට තාම මතකයි බලන් ඇවිල්ලා මට පෙරහැර පටන් ගන්න ඉස්සර වෙලා මට සාත්‍ර වගේක් කිව්වා මගේ දිහා බලන් ඉඳලා අපි ආවේ පාසල් කාලේ මෙහෙම ක්‍රීඩාවට දක්ෂයි කිව්වා ඊට පස්සේ ආපහු ශ්‍රී ලංකාව නියෝජනය තියෙනවා सुमित्रा आंटी रवि अय्ये जजेस දැන් මේ මං අතරින් පතර කතා තමයි ඔයාට ඔය කිව්වේ. ඔව්. හරිද? ඒ කොළඹ ඇවිල්ලා මේ දැන් මේ මුල්ම කාලේ ගන්නවා නම් මම රස්සාවට ඇවිල්ලා මිස් වර්කින් ගර්ල් කියන එකට තමයි යන්නේ. එතක මම කොළඹ ගැන මුකුත් දන්නේ නැහැ. කොච්චරද කිව්වොත් පළවෙනි දවසේ කොළඹට ඇවිල්ලා බෝඩින් හවුස් එකේ ඉඳලා මම බෝඩින් හවුස් එක ගැන පොඩ්ඩක් කියන්න. බෝඩින් හවුස් එකේ මගේ ඇඳට යන්න ඕනේ පළවෙනි ඇඳ දෙවෙනි ඇඳ තුන්වෙනි ඇඳට නැගලා තමයි හතරවෙනි ඇඳට යන්නේ. සූට්කේස් එකක් විතරයි කොළඹ අරගෙන ආවේ ඒක තිබ්බ ඇඳ යට. ඔන්න මගේ පළවෙනිම ගමන කොළඹ. මගේ අප්පච්චි තමයි මාව කොළඹට එක් කරන් ඉන්නේ. ඒත් අප්පච්චි රට යනවා එනවා රට යනවා මොකද අපේ අම්මි රට නිසා. ඒත් අප්පච්චි හිටිය අප්පච්චි තමයි සූට්කේස් එකත් අරගෙන කොළඹට එන්නේ කෝච්චියේ. අවිලා බෝඩින් හවුස් එකට දානවා. හරිද ඊට පස්සේ මට කොළඹ ඒ බෝඩින් හවුස් එක තිබ්බේ නාරහේම් පිට නාරහේම් පිටේ ඉඳන් මං වැඩ කරන ස්ථානයේ මහවැලි අධිකාරිය එතෙන් දෙන්න මං දන්නේ නැහැ පාර මං පිටකොටුවට ඇවිල්ලා මම අඬනවා මං එතන ඇඬුවා මට මහවැලියට එන්න පාර දන්නේ නැතුව හරිද ඉතින් මං මහවැලියට ආවා ඇවිල්ලා දැන් මහවැලිය වැඩ කරන ගමන් තමයි මේ ඔක්කොම විස්තර වුනේ ඊට පස්සේ इतने मम मिस वर्किंग गर्ल गिहा मिस वर्किंग गर्ल लेके माव सिलेक्ट होना मट माव दिवन स्थान मिस रोशनी पेरुमाल पालवीन स्थान मम दिवन स्थान तुंगवीन स्थान जेरल्डीन भंडार नायक एक मत में मैं स्कॉल लेकर खमें जपैन वेट एक मंगिया इतिंग इतनी ගමන් ආරම්භ කරු මම සුමිත්‍රා ආන්ටි මාව දැකලා ඇහුවා ෆිල්ම් එකට එන්න කැමතිද කියලා. ඉතින් මම පළවෙනි වතාව මුකුත් දන්නේ නැහැ. මං සුමිත්‍රා ආන්ටිව හම්බෙන්න යන්නේ කොහොමද කියලාවත් දන්නේ නැහැ. ඉතින් මට ඒක මිස් වුණා. ඊට පස්සේ තමයි මම අර යාළුවෙක්ගේ ගෙදර යන්නේ. ගිහිල්ලා මට හම්බ වෙනවා දේවින්ද මාක්ස්. මං නිකන් කැලණියේ යාළුවෙක්ගේ ගෙදර යනවා. එනවා තමයි මං කියවර ලස්සන කොල්ලෙක් හිටියා එහෙම කියලා. බයික් එකේ මාව තියාගෙන එක්කරන්ගෙන ජෝ මයිකල් ළඟටයි ජෝ මයිකල් මර්වින් ජයතුංගයි ළඟට එතනින් තමයි මම පටන් ගන්නෙ ජයශ්‍රී මංගලම් කියන ෆිල්ම් එක විජය කුමාරතුංගේ එක ඒක මේ පළවෙනි පළවෙනිම චිත්‍රපටිය මේක එන්නේ කලින් මීට කලින් තිබ්බේ නැද්ද ඒ කියන්නේ පෞල් පසුබිම ඇතුලේ රංගනය ගැන කිසිම සම්බන්ධතාවයක් නැහැ කිසිම සම්බන්ධතාවයක් නැහැ ගෙදර ඇතුලේ කිසිම රංගනය ගැන කතා කිරීම තහනම් ඒව මුකුත් නැහැ. ඒවා අපි පුංචි එකල අපේ අප්පච්චිගේ සෙනෙහස කියන ෆිල්ම් එකේ මූරතුලට යනකොට මං ඉපදිලා. ඒක ගිහිල්ලා මං පුංචි කාලේ මං ඉන්නවා පොඩි ළමයෙක් හැටියට පින්තූරයක. මං පස්සේ අහනවා මේ කවුද මේ ඇයි මේ මම මං කොහෙද හිටියේ කිකම් මට මතකයි මං අම්මිකින් අහනවා. අම්මිකින ඔව අයින් කරන්න මේ අප්පච්චි ඒ කාලේ ගියේ එකක් බොව අයින් කරලා දාන්න ඕනේ. तर मंगा अये अपे अपची दून अये अम्मी एक क्यूवे ने पास मे मं कुल आवट पास मम रंगन शिल्पी आठ पास तम मंदेन गे अपे अपची एटकर मुंह दूर ले प्रेमा डेनियल एटकर अपे अम्मी कुडिंग अतिंगलुआ के अपची कुडिंग अपच्चू एदगन गेल ඉතින් ඒකින්ද අපේ ආමිය අතර අපි නුවර මිනිස්සුනේ ඉතින් කන්ද උඩරට මිනිස්සු කිව්වම් පොඩි ඉරිසියාවක් ඒක ඇති වෙනවා ගෑනුන්ගේ ඕක තියෙනවනේ ඉරිසියාව කියන එක වෙනස් කරන්න බෑ ඉතින් ඒකින්ද කොහොමනේ අපේ අපච්චිට ඉඩ දුන්නේ නැහැ රඟපාන්න අපච්චි ෆිල්ම්ස් තුනයි කරේ
ඊට පස්සේ ෆිල්ම් කිරලා අපච්චි නතර කළා අපච්චි මේ ජොබ් එකට ගියා ඉතින් අපච්චි හරි දුක් වුණා මේ අපච්චිට රඟපෑම නැති වුණා කියලා අපච්චි මට උදව් කරා යන්න අම්මයි කැමැත්තක් තිබුණාද පස්සේ අපේ අම්මී කැමති වුණා මම මුල්ම කාලේ අකමැති වුණා ඒ කියන්නේ මම විජය කුමාරතුංගේ එක්ක එකතු වෙලා පළවෙනි චිත්‍රපටිය කළා සරසවිය පත්‍රයේ ගියා මගේ පින්තූරය අපේ අම්මේ මාව දැකලා මේ පින්තූරේ දැකලා අපේ අම්මේ මාව ගෙදරින් එළියට දැම්මා එළියට දාලා දොරවල් තිබු උඹ එන්නේ උඹ ගණින් තීරණයක් චිත්‍රපටිය වල රඟපාන්නේ නැහැ කියලා තීරණයක් ගණින් කිව්වා ඊට පස්සේ මං කිව්වා මං අම්මිට ඇවිල්ලා කකුල් දෙක වැඳලා කිව්වා මං ආයෙ රඟපාන්නේ නැහැ කියලා ඊට පස්සේ ඔන්න අම්මේ මාව ගත්තා එතුළට ඊට පස්සේ මං ආපහු කොළඹ ආවා කොළඹ ඇවිත් ආපහු මම ෂූටින් වලට ගියා ඉතින් එහෙම කළා මං දෙවෙනි චිත්‍රපටයේ රඟපෑවා ජය කොතනද සෝමරත්න දිසානායක මහත්මයාගේ තුන්වෙනි චිත්‍රපටිය තමයි මංගල තෑග්ග HD ප්‍රේමරත්න HD අයියා නුවර ගිහිල්ලා අපේ අම්මගෙන් පර්මිෂන් ගත්තා මේක හොඳ චිත්‍රපටියක් දුවට දක්ෂතා තියෙනවා ඔය අය කවදාකවත් වළක්වන්න එපා එහෙම කියලා HD අයියා පර්මිෂන් අරගෙන තමයි මාව මේ චිත්‍රපටියට ගත්තේ ඒ චිත්‍රපටේ සම්මානය ඒ චිත්‍රපටේ සම්මාන ඉස්සලාම් පළවෙනි සම්මානය හම්බුනේ චිත්‍රපටියට ඒ සම්මානේ දැක්කට පස්සේ අපේ අම්මගේ හිත වෙනස් වුණා අම්මේ කිව්වා කමක් නැ රංගපාණ්ඩ ඉදිරියට කියලා. ඔබගේ පළමු චිත්‍රපටියෙම ඔබට හම්බෙනවා ලංකාවේ කඩවසම්ම ජනප්‍රියම නළුවා විජය කුමාරතුංග මහත්මයා. ඒ මතකය පොඩ්ඩක් ආවර්ජනය කරොත් මොනවද දැනුනේ? මට කිසිම හැඟීමක් දැනුන්නේ නැහැ. මොන මං හරි වාසනාවන්තයි ලංකාවේ ප්‍රසිද්ධම ඒ කියන්නේ ලංකාවේ මුළු ලංකාවම ආදරය කරන විජය කුමාරතුංග මහත්මයා එක්ක මට චිත්‍රපටයේ රඟපාන්න ලැබීම ගැන ඒක මට අදාහ ගන්න බෑ අදටත් ඇත්තම කියනවා නම් මම මේ ලංකාවේ චිත්‍රපට දෙකක් රඟපාලා ඇති විජය අයියා එක්ක දෙකම දෙකයි රඟපෑවේ මොකද මගේ චිත්‍රපටය තමයි අවසාන චිත්‍රපටිය වුණේ ඇත්තම ඔව් ඒ චිත්‍රපටයයි ඒ චිත්‍රපට ඒ දෙක තමයි අවසාන චිත්‍රපට දෙකක් හැටියට ගන්න පුළුවන්නේ විජය අයියා ඇත්තම සුන්දර මිනිසෙක් එක සීන් එකක් තිබුණා මෙන්න මෙහෙම දෙයක් පෙට්‍රල් ෂෙඩ් එකක මම එනවා වාහනේ ඇවිල්ලා නවත්තලා පෙට්‍රල් ගහනවා එතකොට මට කාර් එලවන්න බැහැ විජය අයියා එතෙන් එනවා විජය ඉස්ලාමාව දකින සීන් එක එතකොට මම වෙනුවට ඩමි එකක් දාලා තමයි වාහනේ ඇවිල්ලා පෙට්‍රල් ෂෙඩ් එකේ නවත්තන්නේ. ඒතර නවත්තන තැනදී මම ඇතුලේ ඉන්නේ. මම බැහැලා ඇවිල්ලා මොකද කියලා අහනවා විජය අයියාගෙන්. ඔන්න ඔය සීන් එක රූගත කිරීමේදී මිනිස්සු පිරිලා කියන්නේ හරියට මේ මට තේරෙන්නේ නැහැ. මේ අපි දැන් අද මීටින් එකක් ඉන්න සෙනගකිනේ ඊටත් වැඩිය සෙනගක් ඉන්නවා විජය අයියා බලන්න. ඉච්චකට සෙනගක් කැලණිය මේ පෙට්‍රල් ෂෙඩ් එකේ. ඊට පස්සේ දැන් මම බැහැලා ඇවිල්ලා පැත්තකට වෙලා ඉන්නවා විජය අයියා ළඟට වෙලා ඉන්නකොට මිනිස්සු අහනවා විජය අයියේ ඔයා මේකේ චිත්‍රපටිය රඟපාන කවුද නිලිය මේකේ කවුද මේකේ නිලිය මේ ඉන්නේ මගේ නිලිය ඒ කවුද යා නිලියෙක් නෙවෙයිනේ කවුද මේකේ ප්‍රධාන නිලිය කියලා අහනවා හරිද මට ඉතින් හරි ලැජ්ජයි දැන් මේ මම නිලිය නෙවෙයිලු ඊට පස්සේ මේ විජය අයියා කියන නෑ මෙයා තමයි රඟපාන්නේ මෙයා අලුතෙන් එන නෙලිය අයියෝ අපිට එයා වැඩක් නෑ විජය අයියෝ එයා උනේ අයියේ කියලා විජය අයියාගේ අත ඉඹිනවා මං හිතාගත්තා දෙවියනේ අපිටත් මෙහෙම කාලයක් එයිද කියලා මම එක එක දේවල් හිතනවා දැන් අපි හරි ආසයි මම විජය අයියා නෑ නංගී වාට පුළුවන් ඔයා එන්න වාට හොඳ රඟපෑමේ හැකියාවක් තියෙනවා මං වාට කියලා දෙන්නම් කියලා විජය අයියා මට ගොඩාක් දේවල් කියලා දුන්නා චිත්‍රපට නිලියක් වෙනකොට මෙන්න මෙහෙම දේවල් ඔයා රැකගත යුතුයි කියන එක. ඉතින් ඒ අදටත් මං ඒ විජය අයියා කියලා දුන්නු දේවල් අදටත් මං පිළිගන්නවා. මං ගෞරව කරන හැම දවසටම විජය අයියාට. ඒක මට අද කට ඇරලා බය නැතුව කියන්න පුළුවන්. මගේ මුල්ම රංගනය විජය අයියා එක්ක කියන එක. ඉතින් ඒ වගේම තමයි දෙවනි චිත්‍රපටියාවේ ජෝ මයිකල්ගේ ජය කොතනද ඒ චිත්‍රපටිය මගේ පෙම්වතා හැටියට රඟපෑවේ රංජන් රාමනායක
අද ලංකාවේ දෙවන්තේක් මගේ තුන්වෙනි චිත්‍රපටිය මංගල තෑග්ග එස්.ටී. ප්‍රේමරත්නගේ මේ ලංකාව කියන්නේ මේ ලංකා ඉතිහාසෙම දැක්ක ශ්‍රේෂ්ඨතම අධ්‍යක්ෂකවරයෙක් එස්.ටී. ප්‍රේමරත්න කියන්නේ ඒගොල්ලන්ගේ යටතේ අපි රංගපෑම් කරනවා කියන්නේ අපි වාසනාවන්තයි ඒ චිත්‍රපටයේ හිටිය ප්‍රවීණයෝම හතර දෙනෙක් රවීන්ද්‍ර රන්දිනී මහත්මයා සනත් ගුණතිලක මහත්මයා ජයලත් මනෝරත්න මහත්මයා ශ්‍රියන්ත මහත්මයා ඊට පස්සේ පොඩි පොඩි චරිත රංගපෑවා වසන්ති චතුරාණි ඒ වගේම මැණික අත්තනායක ඒ මහත්මිය සිරිල් වික්‍රමගේ මහත්මයා මේ දැවැන්තේ අතරතුර මම පොඩි නිකන් හාල් මැස්සෙක් වගේ හිටියේ හැබැයි මට හැමෝම මට උදව් කරා කිසිම ආඩම්බරයක් කිසිම කියන පැකිලීමක් නැතුව නංගි ඔයා මෙහෙම කරන්න කැමරා එක දිහා ඔයා බලන් දෙපා ඔයා කතා කරද්දී මෙහෙම කරන්න ඔයා ෆ්‍රී ඇඩ් කරන්න ඔයා HD අයියා කතා කරන දේ දන්නේ නැ නලුවෝ ඒ නලුවෝ ඒ රංගන ශිල්පීන් කතා කරන දේ දන්නේ නැ HD අයියා ඒ තරමට එක එක්කෙනා අතර අර බැඳියාව ආදරේ කරුණාව ඒ ඔක්කොම කැටි කරගෙන තමයි මේ මංගල තෑග්ග කියන චිත්‍රපටියේ එක ටීම් එකක් හැටියට අපි වැඩ කරා මාව ඉදිරියට ගන්න ඒගොල්ලෝ මට ගොඩක් උදව් කරා ඉතින් මට හරිම ආඩම්බරයි මං ඒ වගේ දෙවැන්තයෙන් ඉදිරිපිට නේද මම ඉස්සෙල්ලාම ආවේ කියලා කියන්න මං හරි කැමතියි ඉතින් ඒ වගේම මං ප්‍රේ මගේ ආදරණීය මගේ නංගිලා මල්ලියාගේ ඉල්ලන දෙයක් තියෙනවා ඒ තමයි ඔයගොල්ලන් රඟපාද්දී යන්න ඕනේ රඟපාන්න හරි අධ්‍යක්ෂකවරයෙක් යටතට එහෙම ගියොත් ඔයගොල්ලන්ට හොඳ අනාගතයක් තියෙනවා එහෙම නැත්නම් ඔයගොල්ලෝ එහෙම් පිටින්ම එතනම නැති වෙලා යනවා මංගල තෑගින් ආරම්භ කරපු ඔබේ සිනමා ජීවිතේ මතක සටහන් බොහෝ ඇති ඔව් මට ඒ චිත්‍රපටෙන් ලැබෙනවා මේ මම නැගීගෙන එන නිලිය ඒ දවස්වල හොඳම නැගීගෙන එන නිලිය සම්මානය මට හම්බ වෙනවා ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ හම්බ වෙනවා ඒ සරසවි සම්මානේ සරසවි සම්මානෙම දෙවෙනි වතාවට හම්බ වෙනවා ලක් සම්මානේ ජනප්‍රියම නැගීගෙන එන නිලිය කියන ඊළඟ අවුරුද්දේ ඒ සම්මානේ හම්බ වෙනවා ඊට පස්සේ මට සම්මානය හම්බ වෙනවා සුදුවක්ක කියන චිත්‍රපටිය. ඒ කියන්නේ මමයි ස්වර්ණාක්කි අපි දෙන්න අතර තමයි මේ ප්‍රශ්නේ ඇති උනේ. ඒ කියන්නේ ප්‍රශ්නේ කියන්නේ මේ දෙන්නගේ පර්ෆෝමන්ස්. මේ දෙන්නගේ රඟපෑම කොහොමද හොඳම නිලිය හා කොහොමද තෝරන්නේ කියන එක. එතකොට එඩ්වින් ආරියදාස මහත්මයා ජජ් බෝඩ් එකේ ඉඳලා මට ආරංචියාව පසුව කියනවා අපිට ලොකු ප්‍රශ්නයක් වුණාලු හොඳම නිලිය කියන්නේ කොහොමද ඒකට තෝරගන්නේ කියන එක. අපිට අන්තිම ස්වර්ණාක්කේ හොඳම නිලිය සහ මට හම්බෙනා හොඳම රංගනය බෙස්ට් පර්ෆෝමන්ස් කියන එක මට ඒ සම්මානය හම්බෙනවා සුදු අක්කා එක මිල්ටන් ජයවර්ධනගේ ෆිල්ම් එක. ඒකේ මම රඟපාන්නේ ජෝ මයික ජෝ අභික්‍රම මහත්මයා එක්ක. ඉතින් විශාල ඒ කියන්නේ එතුමා මාව ඒ චිත්‍රපටික මම කොහොමද ඇඩ් කරන්නේ ඒ වගේ මේ ඇඩ් කරලා නැති නිලියක් එක්ක කියලා ජෝ අයියා කියලා තියෙනවා. මිල්ටන් එක තුන නෑ ඔයා බය වෙන්න එපා. ඇඩ් කරලා බලන්නකෝ. කියලා තමයි මිල්ටන් අයියා ලොකු රිස්ක් එකක් අරගෙන මොකද හැමෝම කතා කරලා දෙනලු එයත් එක රඟපාන්න බා මේක ස්වර්ණව දාලා කරන්න කියලා ස්වර්ණාක්කිව දාලා කරන්න කියලා මිල්ටන් අය තනි තියෙන රඟපාන්න නෑ මම මේ අහවල් එක්කන දාලා කරනවා කියලා හැබැයි මාව මේ ෆිල්ම් එකට කතා කරේ සංජීව ලීලාරත්න මං එයාට මේ වෙලාවේ මං ස්තුතිය පුද කරන්න ඕනේ එතකොට මම මේ චිත්‍රපටියේ රඟපාන්න මිල්ටන් අයියා මාව ගිහිල්ලා දැම්මා මේ කොළඹ මේ පුංචි ගෙවල් තියෙන්නේ ඔය පොඩි ගෙවල් වල ගිහිල්ලා උඹ හිටපන් උඹ ඉගෙන ගනි කොහොමද මේ මිනිසුන්ගේ හැසිරීම රටාව කියලා මාව උදේ ඉඳන් දීලා එක ගෙදරකට කිව්වා දවල්ට බත් ටිකක් දෙන්න කියලා හවස ඇවිල්ලා මාව එක් කරන් ගියා මට ඉගෙන ගන්න කිව්වා හැසිරීම රටාව මොකද මං දිහා බැලුවාම හැම වෙලේම මාව තෝරගත්තේ වෙස්ටර්න් කැරක්ටර්ස් වලද කවුරුත් තෝරගත්තේ නැහැ මාව මට පුළුවන් කියලා මේ අපේ ලංකාව ඇතුළත තියෙන චරිත තියෙන්නේ ඒවට මාව සුදුසුයි කියලා කිසි කෙනෙක් තෝරගත්තේ නැහැ. ඉතින් මේ මිල්ටන් ජයවර්ධන විතරයි තනි තීරණයට
මාව අරන් නැහැ පුළුවන් මෙයාව මං හදනවා කියලා මාව ගත්තේ චිත්‍රපටියට. ඉතින් ඒ තුලින් මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ මාව දවසක් රෑ ගිහිල්ලා ඒ අක්කයි මිල්ටන් අයියයි දෙන්නම තියලා සංජයතාව දෙබස් කතා කරන විදිය කියන විදිය මම බෑම කිව්වා. මං ඇඬුවා මට බෑම කරන්න බෑ කියලා. මම මොකක්ද දන්නවද මෙයා කරපු වැඩේ මිල්ටන් අයියා. හරි. දැන් ෆිල්ම් එක කරලා ඉවරයි. දෙබස් කියන්නේ දැන් ඩබින් කියලා තියෙනවනේ. ඒකෙදි කිව්වා ඔයාට කරන්න පුළුවන් ද බැරිද? මං කිව්වා මට කරන්න බෑ. කරන්න බෑනේ බෑ. SLBC එකෙන් ගෙනාවා ඩබින් ආටිස්ට් කෙනෙක්. ගෙනල්ලා චන්ද්‍රා කළුආරච්චික්කත් ඉන්නවා. චන්ද්‍රා කළුආරච්චික්කයි දැන් මගේ සීන් එකේදී අර මාව පැත්තකින් තියාගෙන හරි දැන් ඔයාගේ චරිතය අන්න දෙබස් කවනවා ඔයා බලන්න කිව්වා. ඊට පස්සේ මං කරබැරි බලන් ඉන්නකොට අර SLBC එකෙන් ආපු ඒ ලේඩි එයා මගේ මිතුරියක්. එයා වැරදි විදිහට කියනවා මේවා. හරියට නවත්තන තැන් වල නවත්තන්නේ නැහැ. ක්වෙස්චන් මාක් වලදී ඒ වගේ තැන් උදී ඒ ක්වෙස්චන් එකක් අහන විදිහට අහන්නේ නැහැ. වැරදි කියනවා. ඉතින් මම බලන්න මං කිව්වා මිල්ටන් අයියේ බලන්නකෝ අරයා වැරදිනේ. කටවහගෙන ඉන්න. ඔයාට දැන් බෑ කිව්වනේ. මම ගෙනාවේ SLBC එකෙන් හොඳ ආටිස් කෙනෙක්. ඕන විදිහට ඩබ් කරපු දෙයක්. දැන් එදා දවස ගියා. දෙවෙනි දවසත් වැරදි විදිහට ඩබ් කරනවා. මම මිල්ටන් අයියේ මේක හරියන්නේ නැහැ. මේ බලන්න මගේ චරිතේ හොඳට ඇඩ් කරලා තියෙන මොනවද ඒක කියවන්නේ බලන්නකෝ. අයින් කරන්න යව. මම ඩබ් කරනවා කියලා මම පටන් ගත්තා ෆිල්ම් එකට ඩබ් කරන්න. ඩබ් කළා ඉවරනහම මට කියනවා මෙයා ගෙදර ගියා මගේ මිතුරිය SLBC එකෙන් ආපු නංගි මං උඹට ඒක කරේ අපි ඔක්කොම කතා වෙලා. උඹ බෑ කිව්ව නිසා තමයි මම එයාට කිව්වා වැරදියට ඩබ් කරන්න කියලා. දැන් දැක්ක නේද? ඩබ් කරපු විදිය දැන් ඉගෙන ගත්තා නේද කියලා මට මිල්ටන් අයියා කිව්වා. චරිතේ දක්වා වූ අගමන් වගේ නොමැකෙන මතකයක් නැති. ඔහු මල්ලි ඒවා ඉතින් එකකින් කියලා නිම කරන්න බෑ. මොකද මට සෑහෙන චිත්‍රපටි ගණනාවක් හම්බුණා. සමහර චිත්‍රපටිවල මට රඟපාන්න අවස්ථාවක් හම්බුනේ නැහැ. මොකද මම රස්සාවක් කරන කෙනෙක්. මගේ රස්සාවට තමයි මම මුල් තැන දුන්නේ. ඒ කියන්නේ මම මහවැලි අධිකාරියේ සේවය කරේ. එතකොට ඒකත් බේරගෙන මම තමයි ලංකාවේ ඉන්න එකම නිලියක් කියන්න පුළුවන් රස්සාවයි චිත්‍රපටි ශේෂ්ත්‍රය දෙකම බේරගෙන. හරි මැනේජ්මන්ට් එකක් අනුව ගමන් කරන එකම ඇක්ට්‍රස් කියලා කිව්වොත් ඒ මම. ඉතින් මට ඇත්තම කියනවා නම් හොඳ සහයෝගයක් තිබුණා මම වැඩ කරන ස්ථානෙත්. පොඩි පොඩි හැලහැප්පීම් එනවා. මට ඒවා බේරාගෙන මට ඉදිරියට යන්න පුළුවන් වුණා. ඒ වගේම මම චිත්‍රපටි සංස්ථාවේ ඩිරෙක්ටර් බෝඩ් එකට පවාපත් වුණා. ඒ වගේම මම ඉතින් ගොඩක් දුරට මම සන්තෝෂ වෙන්නේ මම මහවැලියේ වැඩ කිරීමෙන් මට මගේ ඥාණය මට ගොඩාක් දියුණු කරගන්න පුළුවන් වුණා. මේ ශේෂ්ත්‍රේ ගමන් කරන්නට මම ඒ වගේම ෆිල්ම් එකක් ප්‍රොඩියුස් කරා. අලුයට ගිනි කියන ෆිල්ම් එක ටෙලි ඩ්‍රාමා එකක් ප්‍රොඩියුස් කරා මම. පස්සේ පසු කාලිනව මම ඒ ටෙලි ඩ්‍රාමා එක වික්කා වෙනත් කෙනෙකුට. මොකද මමයි තව යාළුවෙකුයි එකතු වෙලා කරේ. ඒ නිසා අපි ඒක වික්කා. ඒකේ මොහන්‍යාස් තමයි ටෙලි ඩ්‍රාමා එක කරේ. ෆිල්ම් එක කරේ සැම්සන් කුමාරගේ. සැම්සන් කුමාරගේ මහත්මයාගේ මම ෆිල්ම් හතරක රඟපාලා තියෙනවා. ඒ වගේම ඉතින් මේ ගමනාන්තයේදී ඒ කියන්නේ මම ලුවි වෙන්ඩර්ස්ටන් අයියාගේ KW පෙරරායගේ මధుරි කියන චිත්‍රපටියේ එතකොට ඔය වගේ සුනිල් සෝමපීරිස් මහත්මයාගේ ඒ කියන්නේ ලංකාවට පු කියන්නේ දක්ෂ අධ්‍යක්ෂකවරුන් යටතේ මම රඟපාලා තියෙනවා. ඒත් මට තාම බැරි වෙලා තියෙනවා මේ තව ඉන්න අධ්‍යක්ෂකවරු ගැන ලෙස්ටර් ජේම්ස්ගේ අවරගිර ෆිල්ම් එක සුමිත්‍රා ආන්ටිගේ නම් බැරි වුණා ඇත්තටම රඟපාන්න. තාම කවදම අවස්ථාව ලැබුණේ නැහැ. ඒ වගේ දැවැන්තියෝ ඉන්න ඒගොල්ලන්ගේ මම රඟපාලා තියෙනවා චිත්‍රපටිවල. ඒ වගේම ටෙලි ඩ්‍රාමා සූත් කරා. ඒ වගේම ස්ටේජ් ඩ්‍රාමා සූත් කරා. ස්ටේජ් ඩ්‍රාමා වලින් මම සාම නාට්‍ය උළෙල. ඒකෙදි මම ජනප්‍රියම නිලිය හැටියට සම්මානයක් ගත්තා. ඉතින් තාමත් ස්ටේජ් ඩ්‍රාමාස් කරනවා මම.
මං ආසා කරනවා ස්ටේජ් ඩ්‍රාමා කරන්න එක ලයිව් ස්ටේජ් එක කියන්නේ ඇඩ් කිරීම ගැන. මොකද ප්‍රතිචාර ඒ වෙලෙම ලැබෙනවා. ඒකට මං හරි සතුටුයි. වගේම පිටරට ගියා ස්ටේජ් ඩ්‍රාමා එක අරගෙන චිත්‍රපටි පාකිස්තාන් ෆිල්ම්ස් වලයි ඉන්දියන් ෆිල්ම් එකයි රඟපෑවා. ඒකේ සබිත පෙරේර මහත්මියත් හිටියා. ලාල් වීරසිංහ මහත්මයා හිටියා. ඉතින් මගේ ජීවිතේ මං තෘප්තිමත්. මොකද මේ හැම දෙයක්ම බේරගෙන හැම දෙයක්ම කරගෙන මේ ගමන් කරන මාර්ගය නිසා මම මේ හැම දෙයකම මං හැම වෙලෙම මං ඉගෙන ගන්නවා යම් කිසි දෙයක්. මට කවදාකවත් කොතනදීවත් මං වරදක් වෙන්න ඉඩ තියන්නේ නැතවත් කෙනෙකුට කතා කරන්න මං ඉඩ තියන්නේ නැහැ ලේසි. මං හැබැයි වරදක් කරොත් මං සමා වෙන්න කියන වචනය කියන්නේ මං කවදාවත් මැලි වෙන්නේ නැහැ. ඉතින් මං ඒ මගේ මේ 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 මොහොත දක්වා මගේ ගමන් මාර්ගය හරිද මං යාළුවන්ට උදව් කරනවා හරියට උදව් කරන කෙනෙක් මට දුප්පත් පොහොසත් වැඩක් නැහැ හරිද මම ආසයි මිනිස්සු ළඟට ගිහලා මොකද මම වැඩ කරන්නේ දැන් මහජන සම්බන්ධතා නිලධාරි විදිහට මහවැලි අධිකාරියේ ඒතර මට නොඑක් වර්ගයේ මිනිස්සු හම්බ වෙනවා නොඑක් ප්‍රශ්න එනවා මගේ ළඟට ආපුවම මගේ අනිත් මට වැඩි සුපීරියර් බොසස් ලයික් එකතු වෙලා මම මේ ප්‍රශ්න निराකරණය කරන්න බොහෝ විට උදව් වෙනවා. ඒ වගේම කවදාකවත් මම බොරුවක් කියන්න නම් අකමැතියි. බෙල්ල ගහලා ගියත් ඇත්ත කතාව කියනවා. ඒකට උත්තරේ පසුව හොයා ගන්නවා. බේරෙන්න ඕන නම් ඇත්ත කියලා. මට යාළුවෝ එච්චර නැහැ. මොකද මම යාළුවෝ ගොඩාක් හිටියා මේ යාළුවෝ අතරින් මං ගොඩාක් අය අයින් කරා හේතුව මේ කොරෝනා එකත් එක්කම නේද මං දැනගත්තා කවුද යාළුවෝ කියන්නේ කවුද මේ යාළුවෝ කියන්නේ කියන එක ඒ යාළුවන් කියන අකුරු හතරට අකුරු තුනයි යාළුවා ඒ තුනට ඒකේ තේරුම දන්නේ නැති ඒ යාළුවා කියන වචන නිග්‍රහ කරන ඒ යාළුවන් කියලා හිතන අය මං අත්හැරලා ඉවරයි දැන් ඉතින් දැන් මගේ අක්කා ඉන්නවා නංගි ඉන්නවා මේ දෙන්නත් එක්ක තමයි මම හැම වෙලේම ගත කරන්නේ මම ජීවත් වෙන මම මේ අපි රංගන ශිල්පිනියක් විදිහට මම ඇත්තම කියන්න ඕනේ අපි ජීවිතේ රංගනය විතරක් අපි අද ලංකාවේ යන්න බෑ ඊට අමතර දෙයක් කරන්න ඕනේ ඒට හේතුව මල්ලි මේ රංගනය කියන එක ජොබ් එකක් නෙවෙයි. හැබැයි ඊයේ පෙරේදා සිනමා කර්මාන්තයක් කියන එක ඇති කරලා තිබ්බා. ඒ අනුව මං හිතන්නේ යම්කිසි වැටුපක් ලබන්න තරම් වාසනාවන්ත වෙන්න ඕනේ ඉදිරි නළු නිළියෝ සියලු දෙනාම. එහෙම නැත්නම් අපිට සිනමාව කියන එක නැති වුණොත්, ඇඩ් කරන්න නැති වුණොත් ජීවත් වෙන්න අපහසු වෙනවා. ආර්ථිකය බිඳ වැටෙනවා. එහෙම වුණොත් අපිට හිඟා කණ්ඩ වෙනවා. අන්නේ ඒ අවස්ථාවට එන්නේ නැතුව මම මගේ ජීවිතේ මම සැලසුම් කළා ඉවරයි අද වෙනකොට. ඉතින් මට ඕනේ ලොකු යාන වාහන මට ඕනේ ලොකු ගෙවල් දොරවල් ඒවා අවශ්‍ය නැහැ මට. වාහලයක් තියෙනවා පොඩි ගයක් හොඳටම ඇති පොඩි කාර් එකක් හොඳටම ඇති ජීවත් වෙන කාලා බීලා ඉන්න පුළුවන් පොඩි මුදලක් අතට આવුත් ඒ හොඳටම ඇති. ඉතින් හේ අනුව තමයි මම මේ කොරෝනා එකත් එක්ක මං ජීවිතේ දැන් සැලසුම් කරගෙන යන්නේ මම රංගන ශිල්පිනියක් විදිහටත් මම වැඩ කරන කාන්තාවක් විදිහටත් මං අද හරි සතුටෙන් ඉන්නේ දෙපයින් හිටගෙන ඉන්න කෙනෙක් හැටියට මං හරි ආඩම්බරයි මං අනිත් අයටත් කියලා දෙන්නේ මේ විදිහට ඉන්න පුරුදු වෙන්න ඕනවට වැඩිය දේවල් බදා ගන්න යන්න එපා ප්‍රශ්න ඇති වෙනවා එතකොට ප්‍රශ්නයක් එනකොට ඒකට උත්තරේ වාගෙන අනිත් ඒවා බැහැර කරන්න තමන්ගේ ඔළුවේ රංගනය ව්‍යාපාර රැකියාව තව පෞද්ගලික ජීවිතේ කොහොමද මේ තරම් දේවල් කළමනාකරණය කරගන්නේ ඉතින් මල්ලී ටයිම් මැනේජ්මන්ට් කියන එක ගැන අපි හරියට ඉගෙන ගන්න ඕනේ හරියට ඉගෙන ගත්තොත් මේ හැම දෙයක්ම කරන්න අපිට ලේසි මම කරන්නේ රස්සාව කරන වෙලාවේදී රස්සාව ඊට පස්සේ අපිට ටයිම් එකක් එනවා. යන්නේ ඒ ටයිම් එක දාන්නේ මගේ ව්‍යාපාර කටයුතු කොහොමද ඒක කෙරීගෙන යනවද? මොනවද ගණන් හිලව්? දැන් මොකද්ද ඊට පස්සේ එතනින් එහාට වෙන්නේ මොකද්ද? හැබැයි මට හොඳ තව යාළුවෙක් ඉන්නවා. මම නම කියන්න කැමැති. ඒ යාළුවාට මම
එක වැඩක් කරන්න මම 10 පාරක් විතර කියන්න ඕනේ. ඒකට 10 පාරක් විතර කිව්වාම එයා ඒ වැඩේ කරනවා. ඉතින් මට හදිසි නැති වැඩ තියෙනවනේ. මම දෙන්නේ මගේ යාළුවට. ඔබ කරපම් මේක කියලා. කොමාරිය කරලා තියෙනවා. එතකොට මට අර ඒ වගේ දේවල් කරගෙන හරි ලේසි වෙනවා. ඒ වගේ තමයි රඟපෑමේදී. රඟපෑමේදී ගියත් මම ඕපදූප කතා කර කර ඉන්නේ නැහැ කායිකවත්. මම හිතන්නේ මගේ ජීවිතේ කොහොමද මං හදාගන්නේ. මොකද මං තනියම ඉන්න කෙනෙක්. එතකොට මම ඕනාට වැඩිය කතා කරලා සමාජයේ මේ පසුබෑමකට ලක් වෙනවට වැඩිය මං ඒව ගැන හිතුවොත් මගේ බුද්ධිය තව තවත් වර්ධනය වෙනවා. ඉතින් මං අන්නේ එවැනි අවස්ථාවක් තමයි මේ හැම දෙයක්ම එකට එකතු කරලා මම ඉදිරියට යන්නේ. ඒව තමයි ටයිම් මැනේජ්මන්ට් කියන්නේ. ඕක ඉගෙන ගන්න පුළුවන්. ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගන්න අමාරුයි. අපි රස්සාවක් කරනකොට එහෙම නැත්නම් අපි කැම්පස් එකට ගියත් ඉගෙන ගන්න පුළුවන්. රස්සාවෙන් තමයි ටයිම් මැනේජ්මන්ට් කියන එක හොඳට ඉගෙන ගන්න පුළුවන් දේ. ඉතින් අනිත් එක තමයි මට අක්ක කෙනෙක් ඉන්නවා. ඒ අක්ක මං ගෙදර උයන්න නම් දන්නේ නැහැ. ඇත්ත කියන්නුනේ මං ප්‍රසිද්ධියේ කෙනා මං උයන්න දන්නේ නැහැ. හරිද? ඉතින් අපේ අක්ක උයන්නේ. ඒතර මට ඒ පැත්තට යන්න ඕනේ නැහැ. මං ඒ වෙලාවේ තනියම කාමරේට වෙලා මේක කරන්නේ කොහොමද? මේක කරන්නේ කොහොමද? මේක කරන්නේ කොහොමද? මෙහෙම වුණොත් මෙහෙම වෙයි. මෙහෙම වුණොත් අන්න මට ප්‍රශ්නයක් එනවා. මේක මං කරනවද නැද්ද කියන එක. කවුද මේක අහන්න හොඳම එක්කෙනා? ගන්නවා කෝල් එක. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මම මේක කරොත් මට කොහොම වෙයිද කියලා මං අහනවා. හරියට මට උත්තරේ දෙනවා. ඒ උත්තරෙත් එක්ක මම යනවා. මට කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මං එහෙම තමයි ටයිම් මැනේජ්මන්ට් මගේ හදාගෙන තියෙන්නේ. චිත්‍රපට 60කට ආසන්න ප්‍රමාණයකට ඔබ රංගනයෙන් දායක වෙලා තිනවා. ඇති සෑහෙන රස මතක. ඔව් ගොඩක් තියෙනවා කියන්න නම් ඉතින් විජය කතින් තියෙනවා කියන දෙයක්. ඒ කියන්නේ මම චිත්‍රපටි රූගත කිරීමේකදී මම ඇත්තටම වාහනයක් එලවන්න දන්නේ නැහැ මුල්ම කාලේ. එතකොට විජයයත් හිතන් හිටියේ මට එලවන්න පුළුවන් කියලා. විජයයා මගේ පිටිපස්සෙන් පන්නන සීන් එකක්. ඒ සීන් එකේදී විජයයා පන්නනකොට මම මං කලින් ලොකේෂන් එක දැකලා තියෙනවා. එකක් තියෙන්නේ කන්ද එක පැත්තක, අනිත් එක හෙල පල්ලෙයා මැරුන් ගියොත් ඉවරම ඉවරයි. ඊට පස්සේ මස් කෙලියේදී මේක වුණේ. දැන් සෝනියක් කළා ඔක්කොම මෙහෙම හිටගෙන ඉන්නවා කැමරාමන් අර මිනිස්සු පිරිලා ඔක්කොම. ඉඳගන් දැන් මමත් වාහනේ තියන් ඉන්නවා. විජයයා පස්සෙන් එනවා. ඇක්ෂන් කිව්ව ගමම මං ඔන්න කාර් එක ස්ටාර්ට් කරලා ගියා. දැන් මම දන්නේ නැහැ කාර් එකේ ඇක්සලරේටර් කොහෙද තියෙන්නේ මොනවද දන්නේ නැහැ. මම කාටත් කියලා නැහැ. මම දැන් වාහනේ කෑ ගහනවා ඩිරෙක්ට් ඇහෙනවා. අයියෙන් එලවන්න අයියෙන් එලවන්න කියලා මං කරපෙල ගිලා එක්ස්රේට් එක පෑගුවා විතරයි වාහනේ උඩට ගියතර මට මතකන දෙවියනේ මේ පැත්ත තියෙන හෙල අර පැත්තේ කඳ මේ පැත්තට කැපුවා විතරයි කාර් එක කඩාගෙන කඳ උඩට ගියා ගිහිල්ලා කාර් එක මෙහෙම් මෙහෙම් පෙරලිලා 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 ඇවිල්ලා දැන් එතන ලොකු වතුර මේකක් යන්නේ එතනින් තමයි අර වෝටර්ෆෝල් එක වගේ මෙහෙම් වෙලා හෙලට වැටෙන්නේ මාව ගිලා දෙබොක්ක ඇතුළට ගිලා හිර වුණා. විජයය තමයි මාව ගත්තේ. සෝනි අක්කා කෑ ගහනවා. ජෝ මයිකල්ලා කෑ ගහන ඔක්කොම කෑ ගහනවා. ඊට පස්සේ මාව ඇතුළ කොමරි ඇතුළෙන් මාව එළියට විජයය එළියට මාව ඇදලා ගත්තා. ෂූටින් කැන්සර් පැක් අප් කොළඹ. ඔන්න එක සිදුවීම. පස්සේ දැන් මේ හතර දෙනා එකතු වුණානේ දැන් මංගල තෑග්ගෙදි සින්දුවක් රෑ තිබුණේ. රෑ 10 මාට පටන් ගත්තේ සින්දුව. SDII මේ හතර දෙනයි මට දුන්න දසවදයක්. මම අලුත් කෙල්ලෙක්නේ මම පැත්තකට එලානේ මට මුකුත් තේරෙන්නේ නැ මුන් රෑ කළා මරු හතර දෙනෙක් මට දැන් ඇඩ් කරන්නේ ප්‍රොස්ටිටියුට් කෙනෙක්ගේ කැරක්ටර් එකක් මුන් හතර දෙනා කියන කියුම් හරිම විනෝදයි එල්ලි වෙනකන් දන්නේ නැ මේ රවි අයියා තමයි අවුස්සන්නේ ඉස්ලාම අවුස්සලා ගන්නේ එයා සනත් අයියත් එහෙමයි අරුන් දෙන්න මොඩියෝ වගේ අපේ සයන්ත අයියයි මනෝ අයියයි මොඩියෝ වගේ දේවල් කරනවා ඉතින් ඉඳගෙන ඉතින් ওই වගේ හරි විනෝද කාමිලස් තමයි අපි රවි අයියා ගැන විශේෂයෙන් කියන්න ඕනේ රවි අයියා ඇඩ් කරන්න යාමේදී හරිම නිහතමානී හොඳ පුද්ගලෙක් හරි ආසයි ඇඩ් කරන්න රවි අයියා එක හරිම අන්ඩර් ප්ලේන් ඒ වගේම බලන් ඉන්න හරි ආසයි වැරද්දක් තිබ්බොත් නංගි මෙහෙම කරන්න මේ විදියට කළා මේක මේ විදියට දාන්න හරියටම හරි රවි අයියා ඉතින් ඒකට මං හරි ආසයි රවි අයියා පසු කාලිනව මං ඇඩ් කරා කීපයක
සනත්තයියා ටිකක් කලබලයි. ඒ වුණාට එයත් ඩිරෙක්ෂන් යගෙත් මාරු සනත්තයිය මේ සනත් ගුණතිලක අයියාගේ. ඉතින් නැත්තම් හරි හරි විනෝදකාමී ඒගොල්ලෝ. ඉතින් ශ්‍රියන්ත අයිය මනු අයිය කියන්න ඕනේ. මනු අයිය ශාස්ත්‍රීය ලෙස තමයි මනු අයිය හැසිරුනේ. ඉතින් අයත් කරන්න හරි ආස කෙනෙක් සිල් වික්‍රමගේ එක. සිල් වික්‍රමගේ හරි යටින් ගින්දර යන කෙනෙක්. යටින් කියන්නේ නරක අතර නෙවෙයි හරි විහිළු තාලු. විහිළු තාලුවෙන් යටින් දෙනවා කියන වචන තේරෙන්නේ නැහැ මට සමහර ඒවා. ඉතින් ඒ වගේ කෙනෙක්. ඊට පස්සේ අපි අනිත් කෙනාගෙන කියන්නේ දිල්හානිය අශෝකමාල ගැන. දිල්හානිය අශෝකමාලේ රංජන රාමනායකයි ගැන. දැන් එකම සෙට් එකේ ඉන්නකොට දිල්හානිගේ ෂූටින් තියෙනවා නුවර වැවරවුමේ. දැන් දිල්හානි මැද හිටගෙන ඉන්නවා. රංජන් කියන්නේ අත්‍යම නසරාණි කියන වචනේ හරියටම හරි. රංජන රාමනායක දැන් දිල්හානි මැද ඉන්න මට කියනවා ඒ අන්න දිල්හානි ඇඩ් කරන්න යන්නේ. මොකද දාගන්නේ? මොකද ස්කර්ට් එකක්නේ. ආ දැන් ඇඩ් කරන්නේ නේ ඇක්ෂන් එක දැන් කියන්නේ මොකද ඉතින් කියයි ඇක්ෂන් පොඩ්ඩක් ඉන්නකෝ පැත්තකට එලා මිනිස්සු පිළිලා කට කපලා නෝර රංජන රාමනායක ඇඟට නොදැනි මැදට ගියා දිල්ලානිගේ ස්කර්ට් එක මෙහෙම කරා ස්කර්ට් එකේ තිබි ඉලාස්ටික් එක ස්කර්ට් එක පල්ලෙහාට ආවා රංජන් මාරු වුණා දිල්ලානි බිම ඉඳගත්තා මේ සෙනග අතර තුරේ මේ රංජන් කරපු සීන් එක දිල්ලානි රංජන් එදයින් ඉඳන් පස්සේ දෙන්න තරහ වුණා පස්සේ තමයි දෙන්න ආපහු යාළුනේ රංජන් ඒ වගේ මම දවසක් ටොයිලට් එකට ගියා මේ ෂූටින් වෙලාවේ වොෂ්රූම් එකට යන්න කියලා යනකොට නෑ වොෂ්රූම් එක මේ කැලේ වගේ පරිසරයක් ගම්බද ප්‍රදේශයක එක්කෙනෙක්ලක අන්න පල්ලෙහා තියෙනවා මේ මේකක් කියලා මෝඩයා වගේලා රංජන් ඉස්සරහ පිට කිව්වේ මම ඉතින් රංජන් දිහා බලලා රංජන් පොඩ අහක බලාගෙන ගන් ඉඳලා මම ගියා වොෂ්රූම් එකට ගිහිල්ලා දොරක් නෑ දොර ගලවලා තිබ්බේ මං දොර මෙහෙම එළියේ තියලා දැන් මම වොෂ්රූම් එකේ දැන් ඇඳුම් මේවා කරලා ඉඳගෙන දැන් ඒක හැරෙන්න ඕනේ මේ පිටිපස්ස පැත්තට මම දන්නේ රංජන් ඇවිල්ලා අර දොර හේතු කරලා තිබ්බ දොර අයින් කරලා රංජන් වගේ හරි අමාරුයි ෂූටින් වල ගිහින් ඇඩ් කරන්න කාල වේලාව දැනෙන්නෙම නෑ රංජන් ඉන්නකොට රංජන් මගේ ෆිල්ම් එකේ අලුයට ගිහින් ෆිල්ම් එකේ ඇඩ් කරේ මේ කැරක්ටර් එක ඒ ෆිල්ම් එකේදී කරපු දේවල් නිසා රංජන් එක්ක එක්කෝ අපි මේ කියන්නේ ප්‍රශ්න ඇති කරලා निराකරණය කරන කෙනෙක් තමයි රංජන රාමනායක කියන්නේ හරිම විනෝදයි එයත් එක්ක ඇඩ් කරනකොට ඒ වගේ තමයි ඔය වගේ සිදුවීම් ගණනාවක් තියෙනවා දිල්හානි මම දැන් ගොඩක් වෙලාට එකට ඇඩ් කරන්න හම්බ වෙනවා ඉතින් වීනාකිත් එක වීනාකි හරි සීරියස් ටයිප් වීනා බලන් ඉඳලා වීනාකිත් ඇවිල්ලා කියනවා මෙහෙම කරන්න මේ විදිහට කරමු මේ විදිහට කරමු කියලා වීනාකි ඒ වගේ කෙනෙක් හරි සුන්දරයි ඒ කාලේ හිටපු අපේ ආටිස්ලා එක්ක ඇඩ් කරන්න හරිම ආසයි හිතෙනවා මම දන්නේ එවැනි කාල පරිච්ඡේදයක් තව ඉදිරියට එයිද කියන්න මම දන්නේ දැන් සිනමාව සම්පූර්ණයෙන්ම කන පිට හැරිලා තියෙන්නේ ඉතින් හරි දුකයි එදා හිටපු ඒ නළුලිය ගත කරපු ජීවිතේ අපි තා තමයි මදුරි අපි එක ෆිල්ම් එකට ගියා ප්‍රියංකර පෙරේරාගේ ෆිල්ම් එකේ ෂූටින් ඒක ඉවරලා ගියා මදුරි කියන ෆිල්ම් එකේ ෂූටින් කේ ඩබ්ලිව් පෙරේරා මහත්මයාගේ ඒ ෆිල්ම් එකේ ෂූටින් ඉවරලා ගියා කඳපොලාරච්චිගේ ෆිල්ම් එකේ ෂූටින් එකම කට්ටිය හරිද අරක ඉවරලා මේ ෆිල්ම් එකල අර ෆිල්මට ටෙනිසන් කුරේයි මමයි ප්‍රියංකරයි දිල්හානි ෂූටින් කොයි වෙලෙදි ඉවර වෙන්නේ පැකප් කිව්ව ගමන්ම හතර දින ඇඳ ගන්නවා එළියට යනවා ගිහලා රෑට ගිහලා එළියට ගිහලා කාලයි තින් පයින් විහිළු කර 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 එනවා අන්තිමට මොකද උනේ දිල්ලානේ ප්‍රියංකරයි යාළුනා දෙන්න කසාද බැඳා ඔන්න ඔක තමයි අවසාන ප්‍රතිඵලය එකේ ඉතින් එහෙනම් හරි සුන්දර කාල පරිච්ඡේදයක් ඒ කාල පරිච්ඡේදය ආය ගන්න පුළුවන්ද මේ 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 කාලේ බෑ හරි වෙනවා කාලේ ඔබට කටකතා මඩ ප්‍රහාර බොහෝමයක් එල්ල වුණා කොහොමද මේව ඔබ තනියෙන් විඳ දරා ගත්තේ एक हरी प्रश्न एक मंकी अभी इपदेन स्क्रिप्टे कक्लीन मगे मगे हंदे तीन उब नोए कटकतावल लक्वे मून पांड सिद्धवे मेवा
කියලා මට මට කියනවා මම ඒවත් හිතට අරගෙන තමයි මම ධෛර්යමත් වෙලා ඉන්නේ ඒ වගේම මගේ ඉගෙනීම මා වටන්න බෑ කවදාකවත් මගේ ඉගෙනීම මම කාගෙන්වත් යැපෙන්නේ නැති කෙනෙක් වීම සහ මේ හැම දෙයක්ම වෙන්නේ මිනිස්සයාට වෙන කවුරුත් නෙමෙයි මිනිස්සෙකුනේ ඉතින් මට මගේ කටට ශක්තිය මට ලබා දෙනවා නොපෙනෙන බලවේගයන් තුලින් මම දන්නේ කියන්නේ කවුද කියන එක මම හැම වෙලේම විශ්වාස කරනවා මගේ අම්මා මගේ අප්පච්චි මගෙත් එක්ක ඉන්නවා මම මැරෙන තුරාම කියන එක මගේ අම්මිත් එහෙම බය නැහැ ඕන දෙක කතා කරන ශක්තිය තියෙන කෙනෙක් ඉතින් මට ඇගේ තියෙන ශක්තිය මට ඇවිල්ලා තියෙනවා දැන් මං ඒව හරියට විශ්වාස කරනවා ඒ නිසා වෙන්නේ නැති මම මේ කිසි දෙයකට මේ කට කතා වලට නම් මං කිසිම බය වීමක් වෙන්නේ නැහැ හැබැයි මට දුක දැනෙනවා මට හරියට දුක දැනෙනවා මම මට යම්කිසි කෙනෙක් ගැන දෙයක් මට දැනගන්න හම්බුනොත් මං කෙලින්ම අහනවා මට මේක දැනගන්න ඕනේ ඇත්ත නැත්ත මට දැනගන්න ඕනේ එයා මට දෙයක් කිව්වොත් මම හිතනවා ඒක තමයි ඇත්ත කියන එක ඒ වගේ දැන් මම මං මුලදිම කිව්වා වගේ මම දෙයක් කරා නම් ඔව් මම ඒ දේ කරා ඒකට හේතුව මෙන්න දැන් මම මේ පෙරේදා මං එනකොට කාර් එකේ මාව ඇල්ලුවා මගේ ළඟ තිබුණේ නැහැ ආදේශීය නෑ ආදායම් බලපත්‍රේනේ ආදායම් බලපත්‍රේ මගේ ළඟ නැහැ ඒක ගෙදර දැන් පොලිසිය මාත්‍ර මට ඇහෙනවා කියන මොකද කරන්නේ මේ ආවල් එක්කෙනා මොකද කරන්නේ අඬ ගෙහුවා ළඟට ලියන්න කොලයක් දෙන්න මට ගත්තා කොලේ මම देश आदम बलपत्र लंग नैकेल मेदस लिया बे मे कोरोना वकवाणु तुल यद मंकुले मं कथागरा वैसी मत तल कि मेहम देना हे बै मसा विदे पा मम आहवल दवसे मे विलाट मेक गेन हेतु मे आयतने वहलती मे आयतने ये वेड़कर्ण ये नोना एक संबंध वेड़कर्ण नोना मे दस कुरोना दिल इस्पिरी ताली मंग अहवल दस गेन हरि गेन्ड ये वगे अभी मनुष्यो नाम केलीं कथाकोनी केलीं प्रश्न तीन अहंडोनी इकट उत्तरे लभन ये वगे मे खट कथा मिनस वेड नैने मे लांकिया श्रीलांकिया की अभी वेड ने කියවනවා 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 විතරයි. අපිට දන්නා වගේ මවල කියනවා දේවල්. දැන් අපි ඒව දැනගෙන ජීවත් වුණොත් අපිට ඉදිරියට යන්න පුළුවන්. ඔබ ප්‍රවීණ රංගන ශිල්පීන් එක්ක වැඩ කටයුතු කරපු කෙනෙක්. සහ වර්තමානයේ ඔබ ආධුනික සහ නවක රංගන ශිල්පීන් එක්ක වැඩ කටයුතු කරමින් යනවා. කොහොමද ඒ අත්දැකීම සහ ඔබගේ වර්තමාන ජීවන තත්ත්වය කොහොමද? මට දැනෙන්නේ මට වැඩි ප්‍රවීණ රංගන ශිල්පිනියන් එක්ක වැඩ කරන හරි ලේසි. හරිම ලේසි. සුන්දරයි. ඒ වගේම ඒ කියන්නේ අපි ඔක්කොම ඇවිල්ලා මේ ලී ඇට මස් නහර වලින් ඉපදිච්ච අයනේ. ඉතින් අපි අතරතුර අර පොඩි කේක්නෙක් නා බැඳිච්ච හැංගීම් තියෙනවා හැංගීම් කියන්නේ මේ නරක විදිහ හැංගීම් නෙවෙයි පොඩි hina වෙන්න කතා හදන්න පොඩි විකට කතාවක් කියන්න පොඩි කුණුවරපයක් කියන්න දැන් එහෙම පොඩි තියෙනවානේ දේවල් අන්නේ සුන්දරත්වය කැටි කොටගෙන තමයි අපි ෂූටින් කරන්නේ ඒකයි හොඳට හොයලා බලන්න ඒ වගේ ටෙලිනාටිකෝ ෆිල්ම් එක තියෙන සුන්දරත්වය ඒ කතාව කොච්චර රඟපෑමේ කොච්චර මේ ගතියුතු දේවල් තියෙනවද කියන එක ඒ දැන් මේ මෑතක බිහි වෙච්ච නළු නිලියන් අතර කෙනෙක් දෙන්නේ කැරෙන්න කිසිම කෙනෙක් කැපවීමක් දකින්නේ නැහැ කිසිම මේ සිනමා ශිල්පීන් ප්‍රවීණයන්ට ගරු කරන්නේ නැහැ කොටින්ම කියනවා නම් මම ඊයේ ගියා පොඩි උත්සවයකට ඇවිල්ලා හිටිය අලුතින් නළු නිලියෝ කොහොමද අක්කේ කොහොමද අයියේ කියලාවත් අහන්න තරම් ඒගොල්ලන්ට හැංගීමක් නැති වෙන උද්දච්චකම ඔය උද්දච්චකම් තියෙන තාක්කල් ඔය නළු නිලියෝ කවදා හරි දෙක තුන රඟපායි
ඊට පස්සේ නැත්තරම නැති වෙලා යනවා. අද කී දෙනෙක් ඇවිල්ලා තියෙනවද නලු නිලියා? අද ඉතුරු වෙලා ඉන්නේ කවුද සිනමාවේ? මම එකම උදාහරණයක් යන්නම්. මම ඉන්න කාලේ අනුෂා දමයන්ති ආවා සිනමාවට. මේ රංගන ශිල්පිනිය කොයි තරම් දුරට මේ ප්‍රවීණ ආටිස්ට්ලට ගරු කරාද කිව්වොත් අද තාමත් අද ඒ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. එයා එදා ඇවිල්ලා සිනමා ශිල්ප ශිල්පිනියන්ට ගරු කරපු විදිය, කතා කරපු විදිය සහ සිනමාවෙන් අපින් එයා උදුරාගත්ත දේවල් ගොඩක් තිබුණා. අද එයා ඉහළ තැනක ඉන්නවා. ඒ වගේම තමයි ඒ වගේම ඒ එදා ආපු නළුලියගෙන් අද මම දකිනවා එක එක්කෙනා මේකි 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 යන විදිය. ඉතින් මට ඒකයි මම කලින් කිව්වාගේ මට හරි දුකයි මේ සිනමා ශිල්පී මේක උගන්වන්න ඕනේ අධ්‍යක්ෂකවරු. මොකද පාසල් නැහැ අපිට ලංකාවේ ඉගෙන ගන්න. ඕනෙම Taman රැකියාවක් කරන තැන වුණත් ප්‍රවීණ ප්‍රවීණත්වයට ඉඩ දිය යුතුයි. ඔවුන්ගෙන් ඒ දේවල් අත්දැකීම් ලබා ගත යුතුයි. ඔවුන්ට ගරු කරොත් විතරයි Tamanට දෙවියෝ මහන්සිය කියන්නේ දෙවියන් වහන්සේ තමයි ඉඩ දෙන්නේ ඔබ ඵලයන් ඉදිරියට. ඔබට මම උදව් දෙනවා. දෙවියන් වහන්සේ විතරනේ මේ රටේ ඉන්නේ. අපි අපි බුදුදහම ගන්නොත් අපි බුදුරජාණන් වහන්සේ, මුස්ලිම් ආගමෙන් ගන්න මුස්ලිම් ආගමේ ඉන්න ඉන්න ලෝක නායකයෙක්, ක්‍රිස්තියානි ආගමේ මේ නායකවරු අපිට පෙනුන්නේ නැති වුණත් මේ නොපෙනෙන බලවේගය තුලින් ඔවුන්ට උදව් දෙනවා. හැම වෙලාවෙම අපේ අම්මා තාත්තට ගරු කරනවා වගේම ප්‍රවීණයට ගරු කරන්න ඕනේ. අද එහෙම දෙයක් නැහැ මේ මාධ්‍ය තුල. මම ලැජ්ජයි කියන්නේ. මාධ්‍ය තුල එකක් කියලා මාධ්‍යයක් කියන්න බෑ. අපි දන්නේ නැත්තම් කෙනෙක් ළඟ ඉන්න කෙනෙක් අහන්න ඕනේ කවුද යා මොනවද රඟපාලා තියෙන්නේ. අපි දන්නේ නැත්තම් එහෙමයි මල්ලි මේ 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 කර්මාන්තය ගෙනියන්න ඕනේ මේ විදිහට. ඔව් අපි යන් ඔබගේ වර්තමාන ජීවන තත්ත්වය පිළිබඳව. වර්තමානය මං ඊයේ පෙරේදා රඟපෑවා තුසිත වීරසිංහගේ අලුත්ම ටෙලි නාට්‍යයේ. හරිම ආසාවෙන් කරා. මොකද සියලු දෙනාම ප්‍රවීණ ආටිස්ලා හිටියේ. ඒ වගේම තුසිතගේ ඊළඟ ටෙලි ඩ්‍රාමාව අලුත්ම කරන ටෙලි ඩ්‍රාමාව එකේ මම ඇඩ් කරනවා. තුසිතත් ඇඩ් කරනවා ඒකේ. එච්චරයි. ජයසේකර අපොන්ස අයියා ඇඩ් කරා. උගව කාලෙකට පස්සේ මට හම්බුනේ ජයසේකර අයියාව. ඒක හරි ලොකු ඉතර සතුටක්. ඉතින් දැනට ඒ දෙක විතරයි රංගපෑම් තුලින් කරන්නේ. ඒ වගේම මම තාමත් බලාගෙන ඉන්නවා මට චිත්‍රපටියක් හෝ ටෙලි ඩ්‍රාමාවක් කරන්න අවස්ථාව ලැබෙයි කියලා බලාගෙන ඉන්නවා. ඒ වගේම මම ඊට අමතරව විශාල කටයුත්තකට අත තියලා තියෙනවා. ඒ තමයි අද ලංකාවේ කිසිම කෙනෙකුට හැඟීමක් නැහැ. කිසිම රජයකට හැඟීමක් නැහැ. කිසිම මේ වෘත්තියේ ඉන්න කිසිම කෙනෙකුට හැඟීමක් නැහැ. තමන් ආවේ කොතනද කියලා හොයන්න තමන්ට උවමනාවක් නැහැ. එදා 50 වෙනි දශකයේ මේ සිංහල සිනමාව කියන එක පටන් ගත්තේ 50 වෙනි දශකයේ. ඒ 50 වෙනි දශකයේ හිටපු නළු නිළියෝ ඉන්නවා. මේගොල්ලෝ අද ජීවත් වෙනවද? මේගොල්ලන්ට අපි මේගොල්ලෝ නිසා නේද අපි මෙතන ඉන්නේ? කියන කිසිම හැඟීමක් කිසිම කෙනෙකුට නැහැ. මේගොල්ලන් වෙනුවෙන් මේගොල්ලන්ව ඇගීමට මේගොල්ලන් ඇගීමට ලක් කරන කිසිම රජයක් අද ඉදිරිපත් වෙලා ඉන්නවද? නැහැ. හරිද? එතකොට අද ලංකාවේ ජීවත් වෙන්නේ 20 දෙනයි. 50 දශකයේ ඇඩ් කරපු නළු නිළියෝ සංගීතඥයෝ ඔක්කොම ඩිරෙක්ටර්ස්ලා එකතු කරාම 20 දෙනයි අද ජීවත් වෙලා ඉන්නේ. නේද? 20 දෙනයි. ඒ කියන්නේ ප්‍රධාන චරිතය රඟපෑපු හෝ වෙන්න පුළුවන්. ඒ වගේම එක චරිතයක් රඟපාලා සම්මානයක් ගත්ත නළු නිළියෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ කියන්නේ චිත්‍රපටිය රඟපාලා නිහඬව ඉඳලා ආයේ චිත්‍රපටි ගණනාවක් කරපු නළු නිළියෙක් වෙන්න පුළුවන්. 50 දශකයේ ඉපදිලා 50 දශකයට අවතීර්ණ වූ මේ
කොටස ඉන්නේ අද 22යි ලංකාවේ. ඒගොල්ලෝ වෙනුවෙන් අපි මේ කොරෝනා පටන් ගන්න ඉස්සෙල්ලා සෑම දෙයක්ම කළා. BMS එක බුක් කරන්නත් සල්ලි බඳින්න ඔක්කොම ලෑස්ති කරලා සේරම කරලා තියෙද්දිත් කොරෝනා නිසා අපිට ඒක නැති වුණා. අපි දැන් නැවත පටන් අරගෙනවා. මේක පටන් ගන්න හේතු උනේ මගේ අප්පච්චි 50 දශකයේ ඉපදිච්ච ආටිස්ට් කෙනෙක්. එයා මැරෙන්න ඉස්සලා මගේ අත අල්ලලා කිව්වා එයා අපේ අප්පච්චි ජොබ් එකක් කරලා අන්තිමට යනකොට එයාගේ ග්‍රැටිවිටි එක කියලා දෙයක් හම්බ වෙනවා. එයා කිව්වා මට ඒ සල්ලි ටික දීලා කිව්වා දුවේ ඔයා 50 දශකයේ මගෙත් එක්ක හිටපු නළු නිළියෝ ටික එකතු කරලා සම්මානයක් දෙන්න මෙන්න මේ සල්ලි ටික කියලා මට දුන්නා. කොහොනේ අප්පච්චි තියාගන්නකෝ කියලා මම මේකට සැලසුම් කොහොමද කරන්න කියලා හිතලා හිතලා මං පටන් ගන්නකොට මගේ අප්පච්චි අසනීප වුණා. සල්ලිත් වියදම් වුණා. අප්පච්චි අසනීප නිසා මට එහෙම දෙයක් කරන්නත් බැරි වුණා. ඒ දේ තමයි මම මේක හිතේ තියාගෙන මං ඉස්සෙල්ලාම කිව්වේ මිලානෝ නගරේ ඉන්න නිශාන්ත මහත්මයාට. නිශාන්ත මහත්මයා මාව දිරිගැන්වුවා. කරමු. හරිම ෂෝක්. හොඳ වැඩක්. කවුරුත් නොකරපු වැඩක් අපි කරමු මේක කිව්වා. අන්න ඒ දේ තමයි අද මේ කරන්නේ. 50 දශකයේ දැන් ඔක්කොම දේවල් ඇවිල්ලා දැන් තියෙනවා අපිට මේ රටේ අගමැතිතුමාගෙන් දිනේ ගන්න. අගමැතිතුමා දෙසැම්බර් අපි 17 දිනේ දුන්නා. අගමැතිතුමාගේ ඩයරි එකේ වැරදිලා ඒක නොවැම්බර් 17 කියලා දාගෙන තිබුණා. පස්සේ දැන් ඒක දිනේ වෙනස් කරන්න වුණා. දිනේ වෙනස් කරන්න කියලා අපිට ඉල්ලීමක් කරා. අපි දැන් දෙසැම්බර් 17 දාන්නත් එපා කියලා කිව්වා. දැන් 21 වෙනිදාට අපි දාලා තියෙනවා දෙසැම්බර් 21 වෙනිදාට. අපි බලාපොරොත්තු වෙනවා එතුමාගෙන් අපිට දෙසැම්බර් 21 වෙනිදා හම්බ වෙයි කියලා. හම්බුනොත් අනිවාර්යෙන් මේක කරනවා මේ උත්සවය. මේගොලු ලොකු ඇගීමක සම්මාන උළෙලක් නෙවෙයි. මේක ඇගීමේ උළෙලක්. මේගොල්ලන් කොළඹට ගෙනල්ලා සමහරු ඉන්නේ වීල් චෙයාර් එකක. මට හරිම කනගාටු. මේ කාර්යභාරයට අපි නළු නිළියෝ කීප දෙනෙක් රැස් වෙලා ඉන්නවා. විශේෂයෙන්ම මට දකුණු අත වගේ උදව් දෙනවා ප්‍රියනාත් රත්නායකයි මනෝජ රත්නායකයි. අනුෂා දමයන්ති. සුනිල් ටී ෆර්නැන්ඩෝ. පද්මශ්‍රී කොඩිකාර. ඒ වගේම දිල්හානි අශෝකමාලා. මේගොල්ලෝ ඔක්කොම එකට එක රාශි වෙලා දැන් ඉන්නේ මේ උත්සවය කරන්න. මේක කරන්නේ මේගොල්ලන් ගෙනල්ලා ඇගීමට ලක් කරලා මේගොල්ලන් සන්තෝෂ කරලා අපිට ජීවිතේ කවදාත් ඔගොල්ලෝ අමතකුනේ නැහැ කියලා අපි මේ පණිවිඩය දීලා අපි ඒගොල්ලන් යවා අපි මේ පුළුවන් නම් ඉන්ෂුරන්ස් එකක් දෙන්න අපි බලාපොරොත්තු වෙන ඉන්ෂුරන්ස් එකක් දෙන්න බෑ 75ට වැඩි නිසා. අපි ඒකත් කරනවා. ඇයි දෙයියනේ මේ රටට බැරි මේ කලාකාරයෝ බේරගන්න පොඩි රුපියල් 10000ක මුදලක් දීලා. මට තියෙන දුක අන්නේ එච්චරයි. ඒ වගේම 50 අපි 50 දශකේ විතරනේ 60 දශකේ 70 දශකේ 80 දශකේ මේ දිගටම කරනවා. මේකට අපිට ඕනේ ප්‍රොඩියුසර්ස්ලා. මම මේක මේ අවස්ථාවේ කියන්නේ අපිට උදව් දෙන්න මුළු ලංකාවම කට්ටිය එකතු වෙන්න මුළු ලංකාවේ චිත්‍රපටි බලන අය ඉන්නවා එකතු වෙන්න අපිටත් එක්ක එකට එකතු වෙලා මේ වැඩේ කරන්න අපිට අවස්ථාව ලබා දෙන ගොඩක් පිං මොකද ඒගොල්ලන් අපිට ටැග්ග්ක් දීලා සර්ටිෆිකට් එකක් දීලා අවෝඩ් එකක් දීලා ලස්සන යා අවසාන කාලිනුට එයාගේ චිත්‍රේ එයාගේ රූපේ ලස්සන දකින්න අපි එයාට ඇඳලා දීලා ඒක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකයි මේ අවුරුද්ද අපි කරන මේ අන්තිම මේ දවස්වල කරන්නේ ඒදී. ඉතින් ඉදිරි අනාගතයේ අනිත් ටික. අවසාන වශයෙන් ඔබගේ වටිනා කාලය අපිට ලබා දුන්නට බොහොමත්ම ස්තුතියි. මොනවද හිතන්නේ බයිස්කෝප් කාර්යය වැඩසටහන පිළිබඳව? නියමයි. මොකද මේ තුලින් තමයි අපේ හිතවල තියෙන නොදන්නා දේවල් එළියට එන්නේ සහ අපි කරපු අපේ ආටිස්ට් ලයික් අපි එකට එකතු වෙලා කරපු දේවල් අපේ ආදරණීයන්ට ලබා දෙන්න පුළුවන් එක චැනල් එකක් මේක මීඩියා මේ YouTube එකක් නේ. එහෙම එකක්. ඉතින් ඒක හොඳයි මොකද ගොඩක් අය ගොඩක් දේවල් දන්නේ නැහනේ. ඉතින් ඒක නිසා මේක හොඳයි තමගේ ජීවිතයේ පෞද්ගලික දේවල් හිතේ තියෙන දේවල් එළියට දාලා ප්‍රකාශ කරන්න හොඳ චැනල් එකක්.
ඉතින් මට හරි සතුටුයි මං ඊතර මට කතා කරේ ගොඩක් කල් ඉඳලා ඉතින් මං අද සතුටු වෙනවා ඇත්තටම මට මේකට කතා කරන්න හමු වීම ගැන මං අනිත් අයගේ මගේ ආදරණීයයන්ගෙන් ඒ කියන්නේ මගේ මෛත්‍රීකයකට රඟපාන මගේ ආදරණීයයන්ගෙන් ඉල්ලා සිටිනවා එන්න කතා කරන්න බය වෙන්න එපා අපිත් එක්ක එකට එකතු වෙලා මේගොල්ලොත් එක්ක එකට එකතු වෙලා අපි කතා කරමු අපේ දේවල් එහෙනම් ඔබට බොහොම ආත්ම ස්තුතියි ආයුබෝවන් ආයුබෝවන්